යාළුවෝ හැමෝටම සුබ දවසක් කියලා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කරන්න ගියේ මේ Hyundai car එකක්, Hyundai Santa Fe එකක් 2007 එකක්. මේකේ කම්ප්ලේන් එක තමයි වාහනේ යන ගමන් එකපාරට වාහනේ නතර වෙනවා. ඉතින් මේ මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් පොඩ්ඩක් කරන්න කියලා හිතුවා. මේකේ චෙක් එන්ජින් ලයිට් පත්තු වෙන්නේ නැහැ. කියන්නේ කීයක ඔන් කරාම චෙක් එන්ජින් ලයිට් පත්තු වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේනවා මේකේ. ඒ කියන්නේ ඒක මොකක් හරි හේතුවක් මත ඒක වැඩ කරන්නේ නැහැ. ඒකට ස්කෑන් කරලා අපිට බලන්න පුළුවන් ස්කෑනරේ මේකට සපෝට් කරනවද කියලා. ඔයගොල්ලන්ට පේනවා. ස්කෑන් කරාම ස්කෑනරේ සපෝට් කරනවා. මේකේ පේනවා මේ P0102 කියන එරර් කෝඩ් එක මාසයක් ෆ්ලෝ සෙන්සර් එක. ඒ කියන්නේ සර්කිට් ලෝ ඉන්පුට් කියලා තමයි මේ එරර් කෝඩ් එකක් දෙන්නේ. එතකොට මේක අපිට ඉරේස් කරලා බලන්න පුළුවන්. මුලින්ම අපි මේ සාමාන්‍ය මේ වගේ කෝඩ් එකක් තිබ්බහම අපිට ඕන ඉරේස් කරලා බලන්න පුළුවන් ඒක පර්මනන්ට් එකක්ද නැද්ද කියලා. ඒ කියන්නේ ඒක ඉරේස් කරපු ගමන්ම ආපහු වෙනවද කියලා ක්ලියර් කෝඩ් කරලා බලමු. අපි ක්ලියර් කරාම ෆෝල්ට් කෝඩ් එක ක්ලියර් වෙනවද කියලා බලමු. ඔයාලට පේනවා ඒක ක්ලියර් වුණා. දැන් ආපහු කී ඔන් කරලා බලමු එන්ජින් ස්ටාර්ට් කරලා කෝඩ් එක තියෙනවද කියලා. no trouble code. ඔයගොල්ලන්ට පේනවා මේකේ ඒ කියන්නේ එන්ජින් එකේ කෝඩ් එක එන්නේ නැහැ. හැබැයි ඇත්තටම කිව්වොත් මේකේ එන්ජින් එක ටික වෙලාවක් යනකොට නතර වෙනකොට මේකේ කෝඩ් එක ආපහු වෙනවා. ඒ කියන්නේ ෆෝල්ට් කෝඩ් එක ආපහු වෙනවා. ටිකක් වෙලා ගියාම තාම මේකේ ඇවිල්ලා නැහැ. එන්ජින් එක නතර වෙනකොට මේකේ එනවා. ඒක ඔයගොල්ලන්ට දැන් පේනවා ආපහු P0102 කියන කෝඩ් එක ආපහු ආවා. මුලින්ම අපි බලමු දැන් ඒකේ කෝඩ් එකේ පෙන්නන්නේ මාසේ අප්ලෝ සෙන්සර් එක. ඒ කියන්නේ low input. ඒක circuit low input කියලා. ඒ කියන්නේ circuit එක low. ඒ කියන්නේ ඒකේ volume ඒ කියන්නේ අගේ අඩුයි කියලා පෙන්නන්නේ. ඒකට දැන් මාසේ අප්ලෝ සෙන්සර් එකට අදාළ data දැම්මහම අපිට ඒකට මාසේ අප්ලෝ සෙන්සර් එක. මේ මාසේ අප්ලෝ සෙන්සර් එකට එනවා intake air temperature sensor එකක් දෙකම එකට එන්නේ. ඒකත් දාන්න පුළුවන්. ඒ වගේම අපිට short trim fuel ඒ කියන්නේ fuel trim දාන්න පුළුවන්. short trim එකයි long trim එකයි දෙකම දාලා බලන්න පුළුවන් මේ කොහොමද කියලා. ඒ කියන්නේ සාමාන්‍ය මාසේ අප්ලෝ සෙන්සර් එකක් අනිවාර්යෙන් ඒ වගේ කෝඩ් එකක් එනකොට අනිවාර්යෙන් ෆියුල් ට්‍රීම් බලන්න ඕනේ. මොකද ඒක කොහොමද කියලා ඔයගොල්ලන්ට පේනවා ඇති. මේකේ අගයන් ටික මම ඔයගොල්ලන්ට මේක පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. දැන් ඔයගොල්ලන්ට මේකේ මම පොඩ්ඩක් මේ වීඩියෝ එකේ පැහැදිලි කරන්නම් මොකද්ද මේකෙන් වෙන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා මේකේ පළවෙනි පිඩ් එක. ඒ කියන්නේ පළවෙනි එක තියෙන්නේ මාසේ අප්ලෝ සෙන්සර් එක. මාසේ අප්ලෝ සෙන්සර් එකේ මේකේ පෙන්නන්නේ ඔයගොල්ලන්ට පේන 0.57 ග්‍රෑම් per second. මම ඔයගොල්ලන්ට මුලින්ම කිව්වා මේ කාර් එක Hyundai Santa Fe එකක්. මේක V6 එන්ජින් එකක්. V6 කිව්වහම එතකොට එන්ජින් එක මෙන්න මේ වගේ V අකුරට එන්නේ. සිලින්ඩර් තුනක් මේ පැත්තේ, සිලින්ඩර් තුනක් මේ පැත්තේ තියෙන්නේ. ඒ කියන්නේ එන්ජින් එක එතකොට බෑන්ක් දෙකකට වෙ තියෙන්නේ. කියන්නේ කොටස් දෙකකට. එක කොටසක් මේ, එක කොටසක් මේ. එකට එක බෑන්ක් 1 බෑන්ක් 2 කියන මම මේක ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න හේතුව ඔයගොල්ලන්ට පේනවා මෙතන ලෝන් ටර්ම් එකේ දෙකක් තියෙනවා, ෂෝට් ටර්ම් එකේ දෙකක් තියෙනවා. ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති. ඒ කියන්නේ ෂෝට් ටර්ම් බෑන්ක් 1 කියලා එකක් තියෙනවා, බෑන්ක් 2 කියලා එකක් තියෙනවා. බෑන්ක් 1 කිව්වහම එකක්, බෑන්ක් 2 කිව්වහම දෙකක්. හේතුව ඔහොම එන්න. ඒ කියන්නේ හේතුව එතකොට අපිට සාමාන්‍යයෙන් එන්ජින් එකේ ෆෝල්ට් එකක් ආවම හදාගන්න ලේසි. මොකද ඒ කියන්නේ අපි તો මේකේ ෆියුල් දැන් ඔයගොල්ලෝ මේකේ ෆියුල් ට්‍රීම් බලනකොට ඔයගොල්ලෝ හිතන්නේ එක බෑන්ක් මේ එක බෑන්ක් එකක විතරක් ඒ කියන්නේ ෆියුල් ඒ කියන්නේ ෆියුල් වල අගය පොසිටිව් හරි නෙගටිව් හරි වැඩියෙන් පෙන්නනවා නම් අපි එතකොට අපිට කෙලින්ම අනිත් බෑන්ක් එක ගැන හිතන්න දෙයක් නැහැ. මේ බෑන්ක් එක හොඳින් වැඩ කරනවා. ඊට දෝෂය තියෙන්නේ මේ බෑන්ක් එක. එතකොට ඒ බෑන්ක් එකට අදාළව තමයි අපි චෙක් කරන්න ඕනේ. දැන් මේකේ මේ සිස්ටම් එකේ දැන් මේකේ ඔයගොල්ලන්ට පේනවා මේකේ ෆියුල් සිස්ටම් එකේ කිසි දෝෂයක් නැහැ. ඔයගොල්ලන්ට පේනවා බෑන්ක් දෙකේම ඉත අඩු ගන්න සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නවා ප්ලස් ඕ මයිනස් සාමාන්‍ය 5ක් 10ක් අතර එච්චර ලොකුවට දෝෂයක් ඇති වෙන්නේ නැහැ. ඒ කියන්නේ සාමාන්‍ය 5කට අඩුවෙන් තියෙනවා නම් ප්ලස් ඕ මයිනස් ඒ කියන්නේ නෙගටිව් හරි පොසිටිව් හරි ඒ කියන්නේ ලීන් හෝ රිච් අපිට ආබාධයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේනවා මේ එන්ජින් එකේ එහෙම දෝෂයක් නැහැ. ඒ කියන්නේ ෆියුල් සිස්ටම් එකේ දෝෂයක් නැහැ. දැන් අපිට බලමු මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් දැන් මාසේ අප්ලෝ සෙන්සර් එක ගැන පැහැදිලි කරනවා. මේකේ පෙන්නනෝනේ 0.57 0.57 කියන්නේ ඇත්තම කිව්වොත් මේක ගොඩාක් මේ ග්‍රෑම් per second අගේ අඩුයි. සාමාන්‍යයෙන් මේක V6 එන්ජින් එක. මේකේ V6 එන්ජින් එකක්. මේක 3.3 ලීටර් එන්ජින් එකක්. 3.3 ලීටර් කියන්නේ 3300 cc කියන එක.
cc කියන එක. එතකොට මේ ඇන්ජින් එක සාමාන්‍ය මේ වගේ ඇන්ජින් එක අනිවාර්යෙන් ඒ කියන්නේ මාස් ඇප්ලෝ සෙන්සර් එකේ ග්‍රෑම් ෆර් සෙකන්ඩ් එක කියන්නේ ආගේ සාමාන්‍ය මේක එන්ජින් එකේ කැපැසිටි එකත් එක්කම තමයි යන්නේ. ඒ කියන්නේ 3.3 කිව්වහම 3.3 කිව්වහම සාමාන්‍ය අයිඩල් එකේදීත් සාමාන්‍ය 3.5ක් 4ක් අතර ඒ වගේ අගයක් තියෙනවා. අපි හිතමු 4 ග්‍රෑම් ෆර් සෙකන්ඩ් කියලා. සාමාන්‍ය මේක පෙන්වන්න ඕනේ. එතකොට මෙතන අයිඩල් එකේදී මේ අයිඩල් එකේදී මෙන්න මේ 4 ග්‍රෑම් කියන එක පෙන්වන්න ඕනේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දැන් මේක අපිට අනිවාර්යෙන් දැක්ක ගමන් තේරෙනවා මේකේ අගය වැරදි කියලා. ඒ කියන්නේ මේකේ ඒ කියන්නේ ග්‍රෑම් ෆර් සෙකන්ඩ් ප්‍රමාණය ගොඩක් අඩුයි. එතකොට ඒ කියන්නේ ඒක දෝෂයක්. එතකොට අනිවාර්යෙන් වාහනේ අනිවාර්යෙන් ලෝ පවර් වෙන්න පුළුවන්. දැන් මේකේ නම් වෙන්නේ ගොඩ එකපාරට වාහනේ යන ගමන් නතර වෙනවා. ඒක වෙන්නේ. ඉතින් දැන් මේකේ දෝෂ ඔයගොල්ලෝ පැහැදිලි. එතකොට දෙවෙනි එක තමයි මේ ඉන්ටේක් එයාර් ටෙම්පරේචර් සෙන්සර් එක. ඉන්ටේක් එයාර් ටෙම්පරේචර් සෙන්සර් එක බෑකේ හොඳට තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේකේ 48 සෙල්සියස් කියලා පෙන්නනවා. මේ සාමාන්‍යයෙන් මේක නෙමෙයි ටොයෝටා ගොඩක් වාහනවල මේ සෙන්සර් දෙකම එකට එන්නේ. ඒ කියන්නේ වයර් මාස් ෆ්ලෝ සෙන්සර් එක ඔයගොල්ලෝ දන්නවා වයර් 5ක් ආවොත් 1 2 3 4 5ක් ආවොත් අනිවාර්යෙන් ඉන්ටේක් එයාර් ටෙම්පරේචර් සෙන්සර් එකයි මාස් ෆ්ලෝ සෙන්සර් එකයි දෙකම එකට තමයි එන්නේ. ඒ කියන්නේ වයර් 5ක් ආවොත් විතරයි. දැන් අපි හිතමු වයර් 3ක් ආවා කියලා. වයර් 3ක් ආවොත් මේකේ එන්නේ නැහැ. එන්නේ මාස් ෆ්ලෝ සෙන්සර් එක විතරයි. ඒ කියන්නේ වයර් 4 හරි 5 හරි වයර් 4ක් හරි වයර් 5ක් හරි ආවොත් අනිවාර්යෙන් ඉන්ටේක් එයාර් ටෙම්පරේචර් සෙන්සර් එකයි මාස් ෆ්ලෝ සෙන්සර් එකයි දෙකම එකට තමයි එන්නේ වයර් 4ක් හරි 5ක් හරි ආවොත්. දැන් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් වාහනේ ඒ කියන්නේ බොනට් එක ඕපන් කරලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වයර් කීයක එකක්ද කියලා. එතකොට ඔයගොල්ලෝ දන්නවා වයර් ගාන බැලුවම ඔයගොල්ලන්ට කියන්න පුළුවන් අනිවාර්යෙන් ඉන්ටේක් එයාර් ටෙම්පරේචර් සෙන්සර් එකත් ඒකට තියෙනවද නැද්ද කියලා. දැන් මේකේ අපිට පේනවා මේ ඉන්ටේක් එයාර් ටෙම්පරේචර් සෙන්සර් එක හොඳයි. මාස් ෆ්ලෝ සෙන්සර් එක තමයි වැරදි. එකම සෙන්සර් එකේ තිබ්බට එක සෙන්සර් එකක් හොඳයි අනිත් සෙන්සර් එක තමයි වැරදි. දැන් මේක අපිට බලන්න පුළුවන්. ඊට පස්සේ අපි බලන්න ඕනේ. දැන් එතකොට අපිට අනිවාර්යෙන් මේ වගේ දෝෂයක් ආවම අපි බලන්න ඕනේ. දැන් එන්ජින් එක අයිඩල් එකේදී පෙන්වන ගානනේ ඊට අමතරව අපි එන්ජින් එක රේස් කරලත් බලන්න ඕනේ මේකේ ග්‍රෑම් ෆර් සෙකන්ඩ් ප්‍රමාණය වැඩි වෙනවද කියලා. එතකොට අපිට හරියටම හිතා ගන්න පුළුවන් මොකද්ද මේක දෝෂයක් තියෙනවද නැද්ද කියලා තවදුරටත් අපිට බලන්න පුළුවන්. අපි දැන් ඒකත් එහෙම බලමු. තව පිඩ් එකක් තමයි තව එකක් තමයි ඔයගොල්ලන්ට මේ මාස් ෆ්ලෝ සෙන්සර් එකේ සමහර ස්කෑන් ටූන් වල මේක ග්‍රෑම් ෆර් සෙකන්ඩ් නෙමෙයි. එතකොට පෙන්නන්නේ වෝල්ට් අගය. මෙතන පෙන්නන්නේ වෝල්ට් කියලා. මෙතන පෙන්නනවා 1 වෝල්ට් හරි කී හරි වෝල්ට් අගයක් පෙන්නනවා. වෝල්ට් අගයෙන් තමයි ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේකේ ග්‍රෑම් ෆර් සෙකන්ඩ් තමයි පෙන්නන්නේ. ඔන්න ඒක අපිට පස්සේ බලමු. දැන් අපා වීඩියෝ එක පොඩ්ඩක් ඔයගොල්ලන්ට මේ දාලා පෙන්නන්නම්. මේ මගේ වීඩියෝ නෙමෙයි. මේ ඉන්ටර්නෙට් එකේ තියෙන වීඩියෝ මම ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න ඕන හින්දා තමයි මේ විදිහට කරන්නේ. ඔයගොල්ලන්ට හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. හොඳ නැහැ කියලා හිතුණත් කමෙන්ට් එකක් දාන්න. මොකද ඇත්තටම මගේ වීඩියෝ නෙමෙයි. මම ඔයගොල්ලන්ට මේ මම දන්න දේ ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. එහෙනම් අපි බලමු පොඩ්ඩක් වීඩියෝ එක ආපහු. දැන් අපි බලන්න ඕනේ අපිට බලන්න ඕනේ මේක දැන් කොහොමද ඒ කියන්නේ මේකේ බලත හැකි ඔයගොල්ලන්ට මේ data බලනකොට අනිවාර්යෙන් බලන්න මාස් ෆ්ලෝ සෙන්සර් එකේ වෝල්ට් වෙනම පෙන්නනවද නැත්නම් මාස් ෆ්ලෝ සෙන්සර් එකට අදාළ data බලන්න ඉන්ටේක් එයාර් ටෙම්පරේචර් සෙන්සර් එක මාස් ෆ්ලෝ සෙන්සර් එකේ වෝල්ට් එක මාස් ෆ්ලෝ සෙන්සර් එකේ ග්‍රෑම් ෆර් සෙකන්ඩ් ඒ හැම data එකක්ම ඔයගොල්ලෝ ගන්න ඕනේ. එතකොට ඒව අරගෙන තමයි බලන්න ඕනේ. ඔයගොල්ලෝ අනිවාර්යෙන් දැන් අපි මේක ඒ කියන්නේ ෆෝල්ට් එක තහවුරු කරගන්න අපි මේක ආපහු ඒ කියන්නේ මාස් ෆ්ලෝ සෙන්සර් එකේ data අරගෙන බලන්න ඕනේ. අපි මේක ඇස්ලේටර් කරලා බලන්න පුළුවන් අපිට. ඒ කියන්නේ එන්ජින් එක ස්ටාර්ට් කරලා ආපහු ඇස්ලේටර් කරලා බලන්න පුළුවන් කොච්චර මේ ග්‍රෑම් ෆර් සෙකන්ඩ් ප්‍රමාණයක් පේන්නවද කියලා. මේකේ ඔයගොල්ලන්ට පේනවා උඩම ග්‍රෑම් ෆර් සෙකන්ඩ් කියන එකේ උඩ එක ඒකේ ඇස්ලේටර් කරාම සාමාන්‍ය ග්‍රෑම් ෆර් සෙකන්ඩ් දැන් මේක 0.5ක් වගේනේ පෙන්නන්නේ. සාමාන්‍ය මේක 50ක් 60ක් වගේ ඒ වගේ ලොකු ගානකට යන්න ඕනේ ඇස්ලේටර් කරාම. අපි ඒක පොඩ්ඩක් බලමු මේකේ කොහොමද කියලා. තමයි graph විදියට දැම්මම අපි graph විදියට දැම්මම අපිට ලේසියෙන් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේන මේ ඇස්ලේටර් ෆුල් ඇස්ලේටර් කරාම ඒකේ වැඩිවීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඒ අගේම තමයි උස් පහත් වෙන්නේ. ලොකු වගයක් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් දැන් මාස දැන් මේ graph විදියට බැලුවාම
ඔයගොල්ලෝ මෙහෙම මාස් එයාර් ෆ්ලෝ සෙන්සර් එක මේක තමයි මේ මෙතන තියෙන වගුවම තමයි මම මේ අඳින්නේ. මෙතන පොඩියට තියෙන වගුව තමයි මම මේ පැහැදිලි කරන්න යන්නේ. සාමාන්‍යයෙන් ග්‍රෑම් ෆෝ සෙකන්ඩ් දැන් ඔයගොල්ලෝ මෙහෙම දාලා දැන් මෙහෙම ඇස්ලේටර් කරාම මෙතන පෙන්වන්නේ සාමාන්‍යයෙන් වෝල්ට් වලින් ගත්තොත් දැන් උදාහරණයක් මේකේ ග්‍රෑම් ෆෝ සෙකන්ඩ්ම ගත්තත් ඔයගොල්ලෝ එතකොට මේකේ මැනුවල් එකට අදාළ ප්‍රමාණය දැනගෙන ඉන්න ඕනේ. සාමාන්‍යයෙන් ඕනම වාහනයක් සාමාන්‍යයෙන් 40 50 30 40 උඩට යන්න ඕනේ. ඒ කියන්නේ ග්‍රෑම් ෆෝ සෙකන්ඩ් ප්‍රමාණය සාමාන්‍යයෙන් 30ක් 40 සමාන වාහනවල 100 150 එන වාහන තියෙනවා. සාමාන්‍ය මේකේ පේනවනේ ඔයගොල්ලන්ට පේනවනේ මේක 0.5 එකක්වත් යන්නේ නැහැ කියන්නේ අනිවාර්යෙන් දෝෂයක් තියෙනවා. ඒ කියන්නේ ඒක බය වෙන්න නැතුව අපිට කියන්න පුළුවන් මේකේ දෝෂය තියෙනවා කියලා. ඒකයි මම කිව්වේ සාමාන්‍ය අපි නැත්තම් හරිම ගාන දැන් අපි හිතමු මිස් එක අපි හිතමු ෆියුල් ඒ කියන්නේ එන්ජින් එක ලෝ පවර් එකක් මොකක් හරි වගේ නම් ඔයගොල්ලෝ මේකේ ග්‍රෑම් ෆෝ සෙකන්ඩ් ප්‍රමාණය ටික සාමාන්‍යයෙන් සර්විස් මැනුවල් එකට අදාළව දැනගන්න ඕනේ. ඔයගොල්ලෝ අපි හිතමු දැන් උදාහරණයට මේකේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ෆුල් ඇස්ලේටර් කරනකොට ඇස්ලේටරේ ෆුල් පෑගුවාම මෙහෙම ග්‍රෑම් ෆෝ සෙකන්ඩ් ප්‍රමාණය වැඩි වෙනවනේ. මේක අපි හිතමු 30යි කියලා. උඩම ඒ කියන්නේ පීක් එක එන්නේ 30යි ග්‍රෑම් ෆෝ සෙකන්ඩ් කියලා. ඒ වුණාට ඇත්ත අගේ අපි හිතමු ඇත්තටම එන්න ඕනේ 40ක් කියලා. 40ක් කියලා එන්න ඕනේ කිව්ව. එතකොට ඔයගොල්ලෝ හිතන්න මේක එතකොට ලෝ පවර් වෙන්න පුළුවන්. එන්ජින් එක ලෝ පවර් ඇති වෙන්නේ. මොකෝ ඔයගොල්ලන්ට පෙන්වන්නේ 30යි. ඒ වුණාට ඇත්තටම මේකට 40ක් ඕනේ. ඒ වුණාට පෙන්වන්නේ 30 වුණාම ඒකට හරියන ෆියුල් එයාට හදාගන්න බැරි වෙනවා. ඒකයි මං කිව්වේ ඔයගොල්ලන්ට මේ වගේ දෝෂයක් ආවම ඒ කියන්නේ ග්‍රෑම් ෆෝ සෙකන්ඩ් ප්‍රමාණය ඔයගොල්ලෝ හරියටම දැනගන්න ඕනේ. ඒ වගේ දෝෂයක්. දැන් මේක එහෙම නෙමෙයි. මේක අපිට පැහැදිලිව පේන පොඩි අගයක් නේ. අපි 100%ක්ම දන්නවා දෝෂය මේකේ කියලා. දැන් මේකේ මම පෙර සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මේ වගුවක් ගත්තාම වෝල්ට් වලින් දැන් ස්කෑන් ටූල් එකේ අපිට මාස් ඇප්ලෝ සෙන්සර් එකේ වෝල්ට් පෙන්වන්නත් පුළුවන්. දැන් ඒක අපි හිතමු මෙතන 0.5 වෝල්ට්. මෙතන සාමාන්‍ය 4 වෝල්ට් කියලා. සාමාන්‍ය 0.5යි 4.5යි අතර තමයි සෙන්සර් එකක් වැඩ කරන්නේ. මම මේගොල්ලන්ට 0.4යි අතර පෙන්වන්නේ හේතුව සාමාන්‍ය වාහනයක මාස් ඇප්ලෝ සෙන්සර් එක වැඩ කරන අගේ සාමාන්‍ය මේ එන්ජින් එකක් ස්ටාර්ට් කරාම 1 වෝල්ට් වගේ අගයක් තමයි සාමාන්‍ය මාස් ඇප්ලෝ සෙන්සර් එකක් 1 වෝල්ට් ඔය වගේ අතරක් අගයක් තමයි තියෙන්නේ. අපි මේ ස්ටාර්ට් එකේ තියෙන ඔයගොල්ලෝ එකපාරට ඇස්ලේටර් කරාම සාමාන්‍ය සෙන්සර් එකක් චෙක් කරන්න සෙන්සර් එක මෙහෙම සාමාන්‍ය 4 වෝල්ට්වත් එන්න ඕනේ. අඩුම 4 වෝල්ට් 3.5ක්වත් වෝල්ට් පෙන්වන්න ඕනේ. අපි ඒ වගේ අගයක්වත් පෙන්වන්න. ඒ කියන්නේ එතකොට මාස් ඇප්ලෝ සෙන්සර් එක ටිකක් හරියට වැඩ කරනවා කියලා අපිට නිගමනය කරන්න පුළුවන්. ග්‍රෑම් ෆෝ සෙකන්ඩ් එක වුණත් එහෙම අර මං කිව්වා වගේ ග්‍රෑම් ෆෝ සෙකන්ඩ් එක වුණත් දැන් ඔයගොල්ලන්ට පේනවා මේකේ 0.3යිනේ පෙන්වන්නේ. එහෙම නෙමෙයි සාමාන්‍යයෙන් දැන් ඔයගොල්ලෝ මෙහෙම ගත්තාම දැන් මේක ග්‍රෑම් ෆෝ සෙකන්ඩ් ප්‍රමාණය සාමාන්‍ය ඔයගොල්ලන්ට 25 30ක් 40ක් ඔය වගේ අගයකට යන්න ඕනේ. දැන් මේකේ 0.3 0.5 කියන්නේ ඔයගොල්ලෝ 100ක් අපිට කියන්න පුළුවන් මේක ෆෝල්ට් එකක් තියෙනවා කියලා. ඒකයි මම ඔයගොල්ලන්ට මේක පොඩ්ඩක් පැහැදිලි කරේ. අනිත් එක සාමාන්‍යයෙන් මෙහෙම තියෙන්නත් බෑ මාස් ඇප්ලෝ සෙන්සර් එක. සාමාන්‍ය හරියට තියෙන්න ඕනේ මාස් ඇප්ලෝ සෙන්සර් එක වැඩ කරනකොට සාමාන්‍ය අපි හිතමු එන්ජින් එක ස්ටාර්ට් එකේ තියෙනවා මොනවා රේස් කරන්නේ නැහැ කියලා සාමාන්‍ය ඔහොම තියෙන්න ඕනේ කෙලින්. සමහර වෙලාවට ඔයගොල්ලෝ හිතන්න මාස් ඇප්ලෝ සෙන්සර් එක දෝෂ වුණාම පොඩි ඔහොම වෙනවා. එතකොට ඒකත් දෝෂයක් වෙන්න පුළුවන්. එතකොටත් එන්ජින් එක මිස් කරන්න පුළුවන්. මොකක් හරි රෆ් වගේක් එන්න පුළුවන්. ඔය මාස් ඇප්ලෝ සෙන්සර් එක ගැන තමයි මම ඒ ටික පැහැදිලි කරේ. දැන් මේකේ දෝෂය බැලුවහම මේකේ 100%ක්ම දෝෂය කියන්නේ මාස් ඇප්ලෝ සෙන්සර් එකේ කියලා අපිට පැහැදිලි. හැබැයි අපි මාස් ඇප්ලෝ සෙන්සර් එක මාරු කරන්න ඉස්සෙල්ලා මාස් ඇප්ලෝ සෙන්සර් එකේ වයරින් බලන්න ඕනේ. ඒ කියන්නේ වයරින් බලන්න ඕනේ කියලා ඔයගොල්ලෝ දන්නවා. වයර් පහක් තියෙනවා. වයර් පහෙන් අනිවාර්යෙන් වයර් තුනක්. වයර් තුනක් මාස් ඇප්ලෝ සෙන්සර් එකේ. ඒ වයර් තුන අනිවාර්යෙන් කන්ඩිෂන් එක බලන්න ඕනේ මේ සෙන්සර් එක මාරු කරන්න ඉස්සෙල්ලා. මොකද වයරින් සිස්ටම් එක බලලා තමයි ඔයගොල්ලෝ මේ ඉතුරු වැඩවලට යන්න පුළුවන්. මොකද වයර් අපිට මේ වයර් වල දෝෂයක්. ඒ කියන්නේ අපි හේතුව මොකෝ මාස් ඇප්ලෝ සෙන්සර් එකට අනිවාර්යෙන් 12 වෝල්ට් ඕනේ. එර්ත් එක ඕනේ. එර්ත් එක ඔයගොල්ලෝ දන්නවා. ඒ කියන්නේ ග්‍රවුන්ඩ් එක ඕනේ. එර්ත් එක ඕනේ. එතකොට සිග්නල් වයර් එක PCM එකට යන්නේ. PCM එකට යනකම් සිග්නල් වයර් එක ඔයගොල්ලෝ චෙක් කරන්න ඕනේ. ඔන්න ඔය තුන චෙක් කරාම තමයි ඔයගොල්ලන්ට හරියටම කියන්න පුළුවන් මාස් ඇප්ලෝ සෙන්සර් එක. ඒ කියන්නේ මේ තුනම හරියට වැඩ නම්, ඒ කියන්නේ හරියටම මේ වයර් ටික හොඳ නම් ඔයගොල්ලෝ මාස් ඇප්ලෝ සෙන්සර් එක දැම්මොත් අනිවාර්යෙන් දෝෂය ගොඩක් වෙලාවට 100%ක්ම හරියනවා. හැබැයි මේ වයර් ටික චෙක් කරන්නේ නැතුව, ඒ කියන්නේ මේ වයර් තුන චෙක් කරේ නැතුව
අපි හිතමු මාසේ අප්ලෝ සෙන්සර් එක දාලා ආපහු මේ දෝෂෙම එන්න පුළුවන්. මොකද හේතුව අපි දන්නේ නැහැ මේකේ 12 වෝල්ට් එක නැද්ද 12 වෝල්ට් නැද්ද එර්ත් එක නැද්ද කියලා. ඒ වගේම PCM එකට යනකම් දැන් ඔයගොල්ලෝ මේ චෙක් කරන වයර් එක මේ සිග්නල් වයර් එක මේක සිග්නල් වයර් එක PCM එකට යනකම් එනවද කියලා. දැන් මෙතන PCM එක මෙතන මාසේ අප්ලෝ සෙන්සර් එක මේ වයර් එක සිග්නල් වයර් එක PCM එකට එනකම් එන්න ඕනේ. අපි හිතමු මෙතන පොඩි හරි මොකක් හරි ෂෝට් එකක් ඒ කියන්නේ උදාහරණයට මොනවා හරි කොයි හරි ගෑවිල්ලක් මත හරි මොකක් හරි හේතුවක් මත මේ අගය වෙනස් වෙන්න පුළුවන්. ඒ හින්දා ඔයගොල්ලෝ ඒක හරියට චෙක් කරගන්න ඕන. ඕක තමයි මේ මාසේ අප්ලෝ සෙන්සර් එක ගැන මම පොඩ්ඩක් මේ වීඩියෝ එකේ මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට දෙයක් ඉගෙන ගත්තා කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලන්ට තව මොනවා හරි දැනගන්න ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ ඒ කියන්නේ මම මේ කරපු වීඩියෝ එක මගේ වීඩියෝ එකක් නෙමෙයි. ඒ නිසා මේ වගේ වීඩියෝ තමයි මට ඉස්සරහට කරන්න වෙන්නේ. ඔයගොල්ලන්ට හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් හොඳයි කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. එතකොට මට මේ වගේ වීඩියෝ බලලා ඔයගොල්ලන්ට ඉගෙන ගන්න අයට මේක හදලා දෙන්න පුළුවන්. මං මාසේ අප්ලෝ සෙන්සර් එකේ වයරින් සිස්ටම් එකත් ඒ කියන්නේ පැහැදිලි කරන්නම්. පස්සේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අවශ්‍ය නම් කමෙන්ට් කරන්න. මාසේ අප්ලෝ සෙන්සර් එකේ ඒ කියන්නේ වයරින් සිස්ටම් එක ගැන වීඩියෝ එකක් කරන්නම්. ඉතින් අදට මම මෙතනින් මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. මේ කාර් එකේ ඒ කියන්නේ මේ වීඩියෝ එකේ ඇත්තටම වයරින් වල දෝෂයක් තිබ්බේ නැහැ. මාසේ අප්ලෝ සෙන්සර් එකේ තමයි දෝෂ තිබ්බේ. මාසේ අප්ලෝ සෙන්සර් එක මාරු කරපු ගමන් දෝෂය හරි ගියා. ඉතින් ඕක තමයි මේ වීඩියෝ එකෙන් මේ මම අද ඔයගොල්ලන්ට කරේ ඉගෙන ගන්න අයට පොඩ්ඩක් පැහැදිලි කිරීමක් තමයි සිද්ධ වුනේ. එහෙනම් අදට මම මේ වීඩියෝ එකෙන් මේ අද මම මේ නවතිනවා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා. ඔයගොල්ලෝ අනිවාර්යෙන් කමෙන්ට් ලයික් කරන්න. එහෙනම් අලුත් එක්ක නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. බලන අයටත් ගොඩාක් ස්තුතියි. කමෙන්ට් කරන අයටත් ස්තුතියි. එහෙනම් හරියට මම මෙතනින් නවතිනවා.